ආයුබෝවන් අපි රස නිවසින් පොල් චට්නියක් හදමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා ඩ්‍රාගත් පොල්, කොච්චි තරල් 7-8ක් පමණ. ඔයාට අවශ්‍ය නම් අවමිරිස් මේ සඳහා ගන්න පුළුවන්. ඉඟුරු තලාරක් ඉඟුරු කෑල්ලක්, රතු ලුණු ගෙඩි 3-4ක්, සුදු ලුණු බිත් 2ක්, දෙහි යුෂ ස්වල්පයක්. දෙහි මේ සඳහා සියඹල ආයුෂ්මත් පාවිච්චි කරන්න පුළුවන්. අවශ්‍ය පමණ ලුණු කුඩට දමා පොල් චට්නියට මිශ්‍ර කර හොඳින් සකසා ගනිමු. දැන් අපි පොල් චට්නිය හදලා අවසానයි. මේ තියෙන්නේ සුදු පොල් චට්නියක්. ඔබට මෙය රතු පාටිනුත් හදා ගන්න පුළුවන්. මිරිස් තෑලි මිරිස් දමා, වියලි තෑලි මිරිස් දමා රතු පාටිනුත් හදා ගන්න පුළුවන්. අපි අද හැදුවේ සුදු පොල් චට්නිය.